හලෝ ගයිස්, කොහොමද ඉතින් සාදර ආදරෙන් පිළිගන්නවා කිං ගේමර් ගෙන් ගෙන තවත් එක වීඩියෝ එකක් එක්ක. ඉතින් අද ගෙනාවේ මං කොහොමද ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න කියලා. ඔයගොල්ලන්ට කරගන්න ඕන නම් මේක ලේසියෙන්ම කරගන්න පුළුවන්. මේ ඇප් එකත් හොඳයි. ඉතින් ඔයගොල්ලන්ට මුලින්ම කරගන්න තියෙන්නේ නම් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. හෙලෝ කොල්ලනේ, ඔයගොල්ලෝ මුලින්ම ඔයගොල්ලන්ගේ Play Store එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕන ඔයගොල්ලෝ ස්ක්‍රීන් රෙකෝඩර් කියලා. ස්ක්‍රීන් රෙකෝඩර් කියලා සර්ච් කරාම ඔයගොල්ලන්ට පේනව නේද? මෙන්න මෙතනින් මෙන්න මේ වගේ කෑල්ලක් තියෙනවා. මෙන්න මේක. ඔන්න ඕක ඉතින් දාගන්න. ඔයගොල්ලෝ අන්න ඒක තමයි ගන්න ඕන ඇප් එක. ඒක ගිහින් ඔයගොල්ලෝ ඒක ඩවුන්ලෝඩ් කරගන්න. මං ඉතින් ඒක ඩවුන්ලෝඩ් කරන් තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා එතනින් මෙතනින්ම ඩවුන්ලෝඩ්ස්ලා මිලියන 5ක් ගිහින් තියෙනවා. මේ ඇප් එක ගොඩක් වටිනවා. ඉතින් මේක ඔයගොල්ලන්ට ගොඩක් වටින්නේ ස්ක්‍රීන් රෙකෝඩ් කරද්දී, කැම් එක තියෙනවා, මොබයිල් ප්ලේයර්ස්ලාට ගොඩක් වටිනවා මේක. ඉතින් එල මේක පොඩි වීඩියෝ එකක්. මෙන්න තියෙනවා මං ගාව ඇප් එක. ඇප් එක ඕපන් කරද්දී ඇඩ් යනවා. එල ඉතින් මෙන්න මේ වගේ තමයි ඔයගොල්ලන්ට පෙන්නන්නේ. ඔයගොල්ලන්ගේ ස්ටෝරේජ් එකත් මේ වගේ පෙන්නනවා ඔයගොල්ලෝ ෆෝන් එකේ තියෙන ස්ටෝරේජ් එක. එතකොට මෙන්න මෙතනින් තමයි ඔයගොල්ලන්ගේ කැම් එක හදාගන්නත් ඕන. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ මයික් එක හදාගන්න ඕන. එතකොට මෙන්න මෙතන මේ බෝල දෙකක් තියෙන එක මෙන්න මේ විදිහට තමයි කැම් එක හදාගන්නේ. එතකොට ඔයගොල්ලෝ රෙකෝඩ් කරන වීඩියෝ හැම එකම මෙන්න මෙතනින් වැටෙනවා. ඉතින් ඔයගොල්ලෝ වීඩියෝ එක ඉවර වුණ ගාම ඔයගොල්ලන්ගේ මෙන්න මෙතනින් ස්ටෝරේජ් එක පෙන්නනවා. ඔයගොල්ලන්ට මේක වටිනවා. ඉතින් ඕක තමයි අපිට කියන්න තියෙන්නේ කොහොමද ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න කියලා.